instructors have just been given the alert. A recruit has been attacked by an elephant. They need to evacuate him immediately. අලියාව පැත්තෙන් දැකලා තියෙනවා. අලියා පිටිපස්සෙන් තමයි මෙයා ගිහිල්ලා තියෙන්නේ. අලියා පිටිපස්සෙන් එනකොට සද්දයක් මෙයා කොහොම හරි සද්දයක් වෙන්නේ නැති අඩිපාර මොකක් සද්දයක් එන්නේ හරි අලියා හැරුණා දැක්කා. ඊට පස්සේ පැක් එකට තමයි ගහලා තියෙන්නේ. The medical team is checking for any broken bones or internal injuries. Recruit 129 has a small fracture in his arm. He's lucky. Elephant attacks can be deadly. He survived the attack, but not the course. ඇත්තටම මේ සාමාන්‍යයෙන් අලියෙක් ඇත්තටම 80කට වගේ වැදිලා තිබ්බොත් එimhe එයාව ඇත්තටම කන්ටිනියු කරන්න බැරි වෙන කෝස් එක.